සුබ දවසක් වේවා. අපි ගිය සතියෙන් පස්සේ ඔන්න ආයෙ හම්බ වෙනවා. සර් බෝඩ් එකේ ලියාගෙන තියෙනවා ගානක් පුතාලට පේනවා ඇති. ඒක තමයි ගිය සතියේ සර් දුන්න ගෙදර වැඩේ පුතාලට. පුතාලට ගෙදරදී කරගෙන එන්න කියලා හෝම්වර්ක් එකක් දුන්නා මම. ඒ හෝම්වර්ක් එක තමයි මේ 73 මිලියන 8001 කියලා කියන්නේ. එයාව බලන්න යන්නේ අපි. එයාව හදන්න යන්නේ. ගිය සතියේ අකුරෙන් ලියන්න දුන්නම අකුරෙන් ලියන්න දීලා තිබ්බා මුලින්ම. ඊට පස්සේ සර් අකුරෙන් දීලා තිබ්බ දේවල්, ඒ කියන්නේ සංඛ්‍යා නාමයේ දීලා තිබ්බ දේවල් ඔයගොල්ලන්ට ඉලක්කමෙන් ලියන්න දුන්නා. ඒක තමයි උනේ. එතකොට මම කරගන්න ක්‍රමයකොත් පුතාලට කිව්වා. ලේසියෙන් හිතන්න ඕන ක්‍රමයක්. දැන් මිලියන එහෙම කියලා කිව්වම මම කිව්වා පටන් ගන්න තැනේ ඉඳන් මෙන්න මෙහෙම මෙන්න මෙතනින් 3 දෙනයි ඊළඟට මෙතන 3 දෙනයි ඊළඟට මෙතන 3 දෙනයි කියලා එන්න ඕනේ කියලා. මෙතන 3 දෙනා අනිවාර්යයෙන්ම නෑ. හැබැයි මේගොල්ලන්ගේ 3 3 6ක් එන්න ඕනේ කියලා කිව්වා. එතකොට සහාබ පළවෙනි සදුන්නා ඒ වෙලාවේ වැඩ වගේක් දුන්නා සර් පුතාලට. ඊට පස්සේ සර් ගෙදර වැඩක් දුන්න පුතාලට. මතක ඇති පුතාලට. ඒ ගෙදර වැඩේ තමයි මේ කරන්න යන්නේ. මම දුන්නා 73 මිලියන 8001. ඔක තමයි මම දුන්න ගාන 73 මිලියන 8001. එතකොට ඒ ගෙදර වැඩේ මම ඒ වෙලාවේ බෝඩ් එකකින් කල්පනා කරලා බලලා දුන්න ගෙදර වැඩක්. බෝඩ් එකේ දුන්න එකක්. මේ අපේ නිබන්ධනයේ තියෙන එකක් නෙමෙයි. එතකොට 73 මිලියන කිව්වම මෙතන කියවෙන්නේ 73 කියන එක. 73 මිලියන. ඊළඟට පුතේ 8000 කිව්වම 16ව 8යි තියෙන්නේ. එතන 8යි තියෙන්න ඕනේ. 8 විතරයි එන්න ඕනේ. මෙතන විතරයි ලියවෙන්න ඕනේ. 8001 මෙන්න මෙතන විතරයි ලියවෙන්න ඕනේ. එතන මේගොල්ලෝම නිකම්ම හිස් තියලා යන්න පුළුවන්ද? බෑ කියලා මං කිව්වා. මොනවා එන්න ඕනේ කියලා කිව්වද? බිංදු අනිවාර්යෙන් මෙන්න ඕනේ කිව්වා. ඔන්න බිංදු මෙන්න බිංදු. 73 මිලියන 8001 කියලා ලියවෙන්නේ මෙන්න මේ විදියට. පැහැදිලිද? හරි. අදත් තව එක ගානක් කරලා මේ පාඩම අවසන් කරගන්න මේ මාසේ දෙසැම්බර් මාසේ අවසාන දවස අද. ඉතින් අපිට තව පොඩි වැඩ වගේක් තියෙනවා නිබන්ධන ඉවර කරගන්න. අලුත් නිබන්ධනය දැන් දීලා තියෙනවා ආයතනයේට. ගොඩක් අය රැගෙන ගිහිල්ලත් තියෙනවා. එනේ අපි ඒකට යන්න ඕනේ දැන්. ඒකට යන්න නම් අපිට මුලින්ම වෙනවා පුතා මේ 73 මිලියන මේ අපි මිලියන බිලියන දහස් කියන කතා ඉවර කරලා යන්න ඕනේ. ඒ කියන්නේ මේ පාඩම අවසන් කරලා යන්න ඕනේ. සර් තව ගානක් ඔයාලට දෙනවා. දීලා පොඩි වෙලාවක් දෙනවා. චූටි වෙලාවක් දෙනවා. සර් ලියද්දිම සර් කියවනවා. කියවද්දිත් අහගෙන ලියා ගන්න බලන්න පුළුවන් නම් නැත්නම් සර් බෝඩ් එකේ තියෙන වෙලාව අතරතුර ඔයගොල්ලෝ අනිවාර්යෙන් ඒ ගානට යන්න. මොකද මම දැන් ගණන් වලට එන්නේ යන්නේ. හරිද? හරි. මෙන්න ගාන. 89 බිලියන 89 බිලියන 108 මිලියන 108 මිලියන 2000 ඔය තමයි ගන්න. 89 බිලියන 108 මිලියන 2000. පුතාලට තියෙන්නේ මේක ඉක්මනින් සංඛ්‍යාව ඉලක්කමෙන් ලියන්න මම පොඩි කාලයක් දෙනවා. මිනිත්තු 3ක් විතර වගේ කාලයක් දෙනවා. ඒ කාලය ඇතුළත ලියන්න අපිට ඊට පස්සේ තියෙනවා නිබන්ධනයේ වැඩ ප්‍රමාණයක් ඉවර කරන්න. මේක ඉන්නවා Galaxy J4 කියලා නම්බරයක්. ඒ පුතා නමින් එන්න බලන්න කවුද කෙනා? මයික් ඔන් කරලා කියන්න පුතා වහන්න Galaxy
කරගෙන යන වැඩි. මයික් ඔන් කරගෙන ඉන්නවා. ඒ ඔන් කරගෙන ඉන්න කෙනා මයික් එක ඔෆ් කරගන්න. ටියුන් පුතා ඔයාගේ මයික් එක තමයි ඔන් වෙලා තියෙන එක ඔෆ් කරගන්න. ඉවරයි. සර් මම ඉවරයි. හරි. මම හිතනවා ප්‍රමාණවත් කියලා අනිත් සියලු දෙනාටම කාලය. එතකොට මම විනාඩි 3කට වැඩි මිනිත්තුවකුත් දුන්නා වැඩිපුර. ඉතින් අනිත් අර තව කාට හරි වෙලා ඕන නම් කියන්න පුළුවන් ඉක්මනට. හරි. එතකොට දැන් අපිට කියනවා පුතේ 89 බිලියන. 89 බිලියන කිව්වම මෙතන එනවා කතිර 3ක්. ඇයි බිලියන පැත්තට. ඊළඟ මිලියන. මිලියනක් දෙනවා කතිර 3ක්. ඊට පස්සේ දහස් කලාපයට එනවා කතිර 3ක්. ඊළඟට ආයෙත් 3 දෙනෙක් එනවා මෙහෙම. ඒවා ඒකක කලාපය කියලා. දැන් සර් කරන්නේ ඔන්න ඒ වලට ඇතුළත් කරනවා. කවුද? 89 බිලියන. 89යි බිලියන. බිලියන තියෙන්නේ 89යි. එහෙනම් බිලියන ගාව ලියනවා අපි 89යි කියලා. ඊළඟට 108 මිලියන. 108 නම් 1.8 108 මිලියන. ඊට පස්සේ කියනවා 2000 දහසවල් 2යි 2000 දෙක විතරයි එන්න ඕනේ මෙතනට. මෙතනට එන්න ඕනේ මොකද්ද? 2 විතරයි. හැබැයි සර්දා කිව්වා එහෙම 2 විතරක් දාන්න බෑ මේ වගේ සංඛ්‍යා ලියද්දි කියලා. බිඳු දෙකකුත් ඕනේ කිව්වා. 2000 ස කියලා ඉවර වෙනවා නම් පිටිපස්සෙන් බිඳු 3කුත් එන්න ඕනේ කියලා කිව්වා. ස කියලා ඉවර වෙනවා නම් 2000 කියලා ඉවර වෙනවා නම් බිඳු 3ක් එන්න ඕනේ 2005 6 වගේ තිබ්බොත් ත්‍රිලක්කමක් එනවා මෙතනට.
දැන් පුතාලට පේන ඇති 89 බිලියන 108 මිලියන 2000. අපි යනවා මෙහෙමම වැඩකට ඉක්මනට. අපේ පිටු අංක තියෙනවා පිටු අංක 7. පිටු අංක 7 පුතේ 5 වෙනි ගාන. පිටු අංක 7 5 වෙනි ගාන නිබන්ධනේ. ඔයගොල්ලෝ පෙරලා ගන්නකො බලන්න නිබන්ධනේ ඉක්මනට. පිටු අංක 7 5 වෙනි ගාන. ඒකේ තියෙනවා අකුරෙන් ලියන්න ගණන් 5ක්. අකුරෙන් ලියන්න ගණන් කීයක් වෙනවද? 5ක් තියෙනවා. ඒ 5 ඔයාලා ඉලක්කමෙන් ලියන්න. නිබන්ධනේ ඉඩ තියෙනවා නම් එතනින් ලියාගත්තට ගැටලුවක් නැහැ. ඉඩ කාට හරි නැත්තම් ඒකේ නා අභ්‍යාස පොතේ ලියන්න. නිබන්ධනේ ලියන්න ඉඩ තියෙනවා නම් නිබන්ධනේ ලියන්න. ලියන්න ඉඩ නැත්තම් අභ්‍යාස පොතේ ඕගලන්ට තියෙනවනේ දැන් වැඩ කරන පොතක් තියෙනවනේ. ඒ පොතේ ලියන්න. ප්‍රශ්න 5 ලියලා ප්‍රශ්න 5 යටින් ඉලක්කමෙනුත් ලියන්න. ඒ ප්‍රශ්න 5 ලිවීම අනිවාර්යයි ඈ. ඒ ප්‍රශ්න 5 ලියලා ඉලක්කමෙන් ලියන්න. හරි. පුතාලා දැන් පටන් ගන්න. සර් පොඩි වෙලාවයි දෙන්නේ පුතාලට විනාඩි 7ක් විතර වගේ දෙන්නේ. 5ක් නේ ගණන් තියෙන්නේ. තව වැඩිපුර විනාඩි 2කුත් දීලා තියෙන්නේ. හරි කරන්න ගන්න පුතාලා.
ඔයාලට ගත වෙන කාලය නිසා සර් බෝඩ් එකේ ලියා ගන්නම් ඒ ටික. සර් කතා කරන්නේ නැතුව නිස්සද්දව ලියන්නේ. ඒ නිසා ඔයගොල්ලෝ හිතන්න එපා සර් කතා කරනවා ඔයගොල්ලන්ට ඇහෙන්නේ නැහැ කියලා ඉල්ල. හරි. දුන්න කාලයට තව මිනිත්තු 2ක් විතර වගේ තියෙන්න පුතේ. එඳ ලියන අය ඉක්මන් කරන්න.
තවත් ලියන අය ඉන්නවද? තව වෙලා ඕන අය ඉන්නවද? තවත් වෙලාව ඕන අයට ලියන අය ඉන්නවද කවුරු හරි? ඒ කියන්නේ කාටවත් වෙලාව අවශ්‍ය නැහැ නේද? සර්ට පයිඩ පටන් ගන්න පුළුවන් නේ. හරි. එහෙනම් සර් පළවෙනි ගානේ ඉඳන් වැඩ පටන් ගන්නවා පුතේ. මේකේ කියනවා 450 කොහොමද 450 කරන්නේ? 450 කිව්වම් පුතේ එකක ඉන්නවා 400 5000 දහස කිව්වම් මං කිව්වනේ පිටිපස්සෙන් බිඳු තුනක් ඕනෙම කියලා. මේ තියෙන්නේ මිලියනවත් බිලියනවත් කතාවක් නෑ මෙයාගේ. මෙයා ඉන්නේ දහස් කතාවල. તો දහස් කතාවල නම් ඉලක්කම් 6යි උපරිමේ ඉන්නේ මේ. ඔන්න ඉලක්කම් 6යි එන්නේ. සර් ඔන්න කතිර 6ක් ගහගත්තා. ඉලක්කම් 6. 450 කියද්දි මං ගෝ පන් කියලා කියවෙන්නේ අපි 5 කියන එකට. එතකොට 405 මං ගොල්ලන් 5 කියලා කියවන්නේ නැහැ කියලා අපි 450 ඊට පස්සේ බිඳු තුනක් එන්නේ 450 ඊළඟට එනවා 325500 මිලියන නෑ. එහෙනම් ඒ ඉලක්කම් 6ක් කතාවක් තමයි උපරිම. නම් ඉලක්කම් 6ක් සලිය මේ අතිර 6කින් මාක් කරගන්න ඕන. මාක් කරගත්තා. 325 පන් දහස් 500 අපිට පස්සෙන් කියෙන්න ඕනද 500 එන්න ඕනේ. දහස් වලට පස්සේ කොච්චරක් තියෙනවද 500ක් තියෙනවා. ඊළඟට 4 මිලියන 800,000 4 මිලියන 800,000 ඔන්න කතාවේ දිනනවා මොනවද කතිර 3යි කියන මිලියන පැත්තක් න්යාවේ. ඔන්න සර් බලන්න යන්නේ එකේ. දැන් මිලියන වල කියන 4 මිලියන. අපි වඩා 4 මිලියන කියලා කියනවා. අර ලේසියට 4 මිලියන මේ වෙලාවේදී කියවෙනවා අපිට. 4 මිලියන කිව්වා මෙන්න 4 මිලියන 800 දහසට ඉස්සල්ලා තියෙන කවුද 800 තියෙන්නේ 800,000 කියලා එනවා එතකොට 4 මිලියන 800,000 දහස ගොම් බිඳු තුනක් එන්නේ පිටිපස්සට කොහොමද මේකට එනවා 6 බිලියන 60 මිලියන අන්න බිලියන එකක් එනවා. බිලියන එකක් එනකොට අපි මොකද කරන්නේ කතිර එනවා පුතේ 1යි 2යි 3යි මේ වගේ කතිරේ වෙනවා මෙන්න මෙහෙම. ඔතන 3යි මෙතන 3යි ආයෙත් මෙතන 3යි. ඔන්න ඔහම එනවා. බිලියන කෙනෙක්නේ. ඒතර කතිර 12කින් පෙන්වන්න ඕනේ. ඔන්න සර් කියනවා 6 බිලියන. බිලියන ඒවා කීයද? 6යි තියෙන්නේ. එතකොට 6 බිලියන 6යි. ඉස්සරහට විදිහ දෙකක් දාන්න ඕනෙම නෑ. දැම්මට වැරදිත් නෑ ඉස්සරහට. දාන්න ඕනේ කියලා එකක් නෑ. හැබැයි මේවල තියෙනවා එහෙම දාන්න ඕනේ කියලා. 60 මිලියනය 60යි. මිලියන 60යි. ඔන්න 60යි. මෙතනින් බිඳුවක් දාගන්නවා. මිලියනේ පස්සේ දහස් නෑ බිඳු 3යි. ඒකක නෑ බිඳු 3යි. එකක නෑ බිඳු 3යි. කොහොමද එන්නේ? 6 මිලියන 60 මිලියන බිඳු 3යි. දහස් නෑ ඒකක නෑ. එතකොට 6 බිලියන 60 මිලියන කියන්නේ ඔහොමයි. ඊළඟට 18 මිලියන 18 මිලියන මිලියන වලින් ගත්තොත් නෙමෙයි දැන් මිලියන කතාවක් කියන්නේ
බිලියන කියනවා නම් මං කිව්වනේ අරුගිය දෙන්න පුළුවන් මේ 1 2 3යි ඔන්න ආයෙත් 3යි ඔන්න ආයෙත් 3යි තුනේව 3ක් ඇවිල්ලා තියෙනවා මිලියන කතාව වෙනකොට දැන් කියනවා 18 මිලියන 18 මිලියන මිලියන 18යි වෙන 18යි 24000 24ක් විතරයි දහස් 50 50 ඔන්න 50 ලිව්වා හැබැයි බිංදුවයි 50 වෙන්න ඕනේ එහෙම අපි ලියද්දි වෙන්නේ කොහොමද මේ කියන්නේ එතකොට ඔන්න බලන්න 18 මිලියන 24050 හරි පුතාලට හරි වැරදි අඩුපාඩු හදාගන්න දෙනවා කාට හරි මොන හරි ගැටලුවක් තියෙනවා නම් අහන්න පුළුවන් හරි වැරදි හදාගන්න බලන්න වැරදිලා මොනවා හරි තියෙනවා නම් වැරදි අඩුපාඩු හදාගන්න හරි නම් හරියක් දාගන්න මේකේ පොඩි ඔෆ් කරලා යන්න. දේදුණු එහෙම එක මේකක් දාගත්ත කෙනෙක් මයික් ඔන් කරගෙන ඉන්නවා කවුද පුතා ඒ කවුරු ගෲප් එකේ හිටියත් ගෲප් මේ ඉන්න කට්ටිය ඔක්කොම පුතේ නමින් ඉන්න මම එදත් කිව්වා ස්පයිඩර්මෑන්ලා සුපර්මෑන්ලා පොඩි ෆෝන් වල නම් ඒ වලින් හිටියම අපි දන්නේ නැහැ කවුද ඉන්නේ කියලා ඒ නිසා අනිවාර්යයෙන්ම ගෲප් එකේ තමන්ගේ නම භාවිතා කරලා ඉන්න බලන්න එහෙම නොවුනොත් අපි එයාව එකකින් අයින් කරන ඉවත් කරනවා හරි සදුන්න ඔන්න හරි වැරදි බලා ගන්න වෙලාවක් පුතාලට ඕනටත් වැඩි එක අපිට තියෙනවා 6 වෙනි ගාන 7 වෙනි ගාන ඉවර කරන්න ඒ දෙකම සම්මත ආකාරයෙන් ලියනවා කියන්නේ මොකද්ද කියන එක දැන් දන්නවා ආයි මම අමුතුවෙන් කියන්න ඕනේ නැහැ සම්මත ආකාරයෙන් ලියනවා කියලා කියන්නේ මොකද්ද පුතේ සම්මත ආකාරයෙන් ලියනවා කියන්නේ අර ඉලක්කම් කලාප වලට වෙන් කරලා ලස්සනට ලියනවට කියන අපි සම්මත ආකාරයෙන් ලියනවා කියලා සම්මත ආකාරයෙන් ලියලා අකුරෙන් ලියන්න ඕනේ ප්‍රශ්න අංක 6 ප්‍රශ්න අංක 7 ප්‍රශ්න දෙක කියවලා බලලා ප්‍රශ්න අංක 6ත් ප්‍රශ්න අංක 7ත් කරන්න ඕනේ මං හරියටම එක ගානකට මිනිත්තු දෙක ගානේ මිනිත්තු 4ක් පුතාලට දෙනවා පටන් ගන්න පුතාලා ඉක්මනින් සර් කීවෙනි එකද? ප්‍රශ්න අංක 6 ප්‍රශ්න අංක 7 නිබන්ධනි පිටු අංක 7 තියෙන ප්‍රශ්න අංක 6 ප්‍රශ්න අංක 7 සම්මත ආකාරයෙන් ලිව්වා අකුරෙන් ලිව්වා
කාලය ඇති කියලා හිතන්නේ තව වෙලා ඕන ඉන්නවද කවුරු හරි? ආයෙත් අහනවා කාට හරි වෙලාව අවශ්‍යද තව කාට හරි කාලය ඇති කියලා සර් නම් හිතෙන්නේ සර් දුන්න විනාඩි 4 වෙනුවට මිනිත්තුවක් තව වැඩිපුර විනාඩි 5ක් දීලා තියෙනවා. ඒක පුතාලට තව කාට හරි වෙලාව ඕන නම් මම දෙනවා වෙලාව. හරි. පෘථිවිය හා සූර්යයා අතර දුර කිලෝමීටර් එක දිගට ඉලක්කම් පේලියක් දීලා කී කියලා අවසන් කරලා තියෙනවා. මෙම සංඛ්‍යාව සම්මත ආකාරයෙන් අකුරෙන් ලියන ආකාරයද ලියා දක්වන්න. එතකොට දැන් සර් මොකද කරන්න ඕනේ? මෙන්න මෙහෙම කරනවා. මුලින්ම ප්‍රශ්න අංක 6ට අදාළ ඒ සංඛ්‍යාව ලියා ගන්නවා. මොකක්ද මේ සංඛ්‍යාව කියලා බලන්න. 1 4 9 ඊට පස්සේ තියෙනවා 59 ඊට තියෙනවා 78 70 නයිස් බලන්න සර් හරියට ලියාගත්තද කියලා උන බලන්න 1 4 9 5 9 7 8 7 බිංදුව හරි. දැන් සර් මොකද කරන්නේ? කලාප වලට වෙන් කරන්න ඉස්සල්ලා මෙන්න මෙහෙම අපි වෙන් කරගන්නවා කොටස් තුනකට. වෙන් කරගත්තම අපි කියනවා 149 ඉස්සරහෙන් එනවා 597 වෙනම එනවාම 870 වෙනම එනවා. මේකට තමයි පුතේ කියන්නේ අපි මොකද්ද සම්මත ආකාරයෙන් ලියනවා කියලා. දැන් මොන්න මම වාක්‍යෙම ගන්න යන්නේ. අකුරෙන් ලියන්න යන්නේ. මේ මිලියන 149 මිලියන 149 මිලියන 9 මිලියන 597 දහස් තව තියෙනවා දහස් කීයද 870 එතකොට ඊළඟ එකට එනවා මම ප්‍රශ්න අංක 7 ව්‍යාපාරිකයෙකු රුපියල් කියලා අර විදිහට එක දිගට ඉලක්කම් පොලිමක් දීලා ක මුදලක් බැංකුවක තැන්පත් කිරීමට යයි. ඔහු බැංකු පෝරමයක එම මුදල අකුරෙන් ලියා දැක්විය යුත්තේ කෙසේද? අකුරෙන් ලියන්න ඉස්සෙල්ලා මේ සංඛ්‍යාව අපි සම්මත ආකාරයෙන් ලියාගෙන ඉන්න බෑ. හොයාගන්න. ඒත් අපි සම්මත ආකාරයෙන් ලියනවා ප්‍රශ්න අංක 7. ඒතර ප්‍රශ්න අංක 7 එනවා මෙන්න මෙහෙම. 1යි 5යි බිංදු 2යි 6යි 5යි බිංදු 2යි. කොහොමද තියෙන්නේ? 1යි 5යි බිංදු 2යි 6යි 5යි බිංදු 2යි. ඔහොම තියෙන්නේ. නැස වෙන් කරගෙන එන්න යන්නේ. මුලින්ම 500න් ඔන්න ඉරක් ගහගත්තා. ආයෙත් මෙතනින් ඉරක් ගහගත්තා. ඔන්න දැන් කලාප වලට සර්ට වෙන් කරගන්න පුළුවන්. සර්ට එනවා කලාප මොනවද? එකක එනවා 15. අනිත් එකේ එනවා බිංදුවයි බිංදුවයි 6. අනිත් එකේ එනවා 500. එහෙනම් මෙයා අකුරුනොත් කියමු අපි කවුද මෙයාව කියන්නේ කියලා. එතකොට 15 බිංදුවයි බිංදුවයි 6 500. අපි ගන්නවා මෙහෙම
මේ 15 මොකද්ද? බිලියනද මිලියනද? 15 මිලියන. 15 මිලියන. 15 මිලියන. දැන් 15 මිලියන. එහෙම කියන්නත් පුළුවන්. 6000 6000 මම කියනවා 6500 6500 ඔන්න 15 මිලියන 6500 පැහැදිලිද? හරි. 6 වෙනි ප්‍රශ්න සහ 7 වෙනි ප්‍රශ්න ඉක්මනින් හදාගන්න බලන්න. දැන් ඉඳන් ලොකු වැඩක් වෙන්න යන්නේ දැන් මේ ඊළඟ ඉඳන්. හරි වැරද්දා ගන්න දුන්න වෙලාව නම් ඇති කියලා හිතනවා සර්ට. තවත් වෙලාව කවුරු හරි ඕන කෙනෙක් ඉන්නවද අඩුපාඩු හදාගන්න? හරි පුතේ. එයා හදාගන්නකො සර් මකන්නේ නැහැ මේක ඔහොම තියෙද්දි පුතාලා අහගන්න මම මේ කියන එක. දැන් අපි පාඩම් දෙකක් ඉවර කරා. පළවෙනි පාඩම වෘත්ත කියන පාඩමත් දැන් ඔන්න මේ ගානෙන් ඉවර වෙනවා අපේ මොකද්ද? සංඛ්‍යා නාම. දැන් මේ සංඛ්‍යා නාම පාඩමත් අවසන් වෙනවා. මේ පාඩම් දෙක අවසන් වෙනවාත් එක්කම සර්ගේ නිබන්ධනය එතනින් පස්සේ තියෙනවා මෙන්න මෙහෙම දෙයක්. සර් හැම නිබන්ධනයකම සර්ගේ මේ වැඩේ තියෙනවා. පසුගිය විභාග ප්‍රශ්න පත්‍ර ඇසුරෙන් ගන්න ඒවා. ඒ කියන්නේ දැන් මේ ප්‍රශ්නේ ගත්තම පුතේ මේ පාඩම් දෙක ගත්තම විභාගවලදී අහන ප්‍රශ්න තියෙන්නේ. අන්න ඒ ටික ඒවා සර් තෝරලා අරගෙන ඔයගොල්ලන්ට දාලා තිනවා නිකන් දැන් ඔයාලට මේ උගන්වපු පාඩම හොඳටම පුළුවන්ද කියලා බලන්න. හරිද? දැන් සර් ඒකට වෙලාව දිදී දැන් වැඩ දෙනවා පිටුවක් දෙනවා මිනිත්තු ගාණක් දෙනවා. මේ මිනිත්තු ගානට වැඩේ කරන්න ඕනේ. දැන් විභාගයක් වගේ තමයි. දැන් තමන් ඉගෙන ගත්ත ඒවා හරියට පුළුවන්ද කියලා බලා ගන්න පුළුවන් වෙලාව. හරි. පිටු අංක 8 පුතාලට පේනවා ඇති පිටු අංක 8. සර් පිටු අංක 8 පුතාලට දැන් කරන්න දෙනවා. පිටු අංක 8 තියෙනවා ප්‍රශ්න පුතේ 1 2 3 4 කියලා ප්‍රශ්න 4ක්. ඒ ප්‍රශ්න 4ට සර් දෙනවා පුතාලට වෙලාව මිනිත්තු 8ක් විතර. ප්‍රශ්න 4ට මිනිත්තු 8ක් විතර. මදි වුණොත් තව වෙලාව දෙන්න. මගේ අදහස නම් මිනිත්තු 8 ඇති කියලා. ඔයාලා ඉතින් දක්ෂ ළමයිනේ. දැන් මේ පාඩම් දෙකත් හොඳටම ඉගෙන ගත්තානේ. අපි බලමු. පුතාලා දැන් පටන් ගන්න බලන්න පිටු අංක 8 සම්පූර්ණ. මුළු පිටු අංක 8ම උඩ ඉඳන් යටම ගාන වෙනකන් සම්පූර්ණ කරන්න ඕනේ. හොඳට කියවන්න ඕනේ. ප්‍රශ්න කියන්නේ එහෙමයි. ප්‍රශ්න පත්‍රවල ප්‍රශ්න දෙන්නේ මේ උගන්වපුවම ආයි දෙන්නේ නැහැ. අපිට ගණන් වලදී හිතලත් ලියන්න ඕන තැන් දෙනවා. ඒක නිසා ඔයගොල්ලෝ පොඩ්ඩක් හිතන්න ඕනේ. මම බලන්නම් කොච්චර හිතන්න පුළුවන් අය ඉන්නවද කියලා පන්තියේ. හරිද? හරි. පටන් ගමු බලන්න. Excuse me sir. යන්න පුතේ. Sir මම සිතුමි. Sir මගේ ටියුට් එකේ වෘත්තය මත කියන එකේ B අකුර වැදිලා තියෙනවා. ඊට පස්සේ වෘත්තය මත තියෙන තිත්ත විතරයි වැදිලා තියෙන්නේ. අකුර වැදිලා නැහැ. මගේ ටියුට් එකෙත් එහෙමමයි. ඔයාගේ ටියුට් එකේ වගේම තමයි මගේ ටියුට් එකෙත් එහෙමමයි. මේ ප්‍රශ්න පත්‍රයේ දිබ්බ දෝෂයක් වෙන්නේ නැති. කමන්නේ මම ඉංග්‍රීසි අකුරක් දාලා දෙන්නම් අනිත් ඔක්කොටම හරියන විදියට ඈ. මම මේක මකනවා පුතේ ඈ. ඔන්න අනිත් අයටත් සිතුමි කිව්ව දේෙන් ඔන්න දෙයක් ගන්න පුළුවන්. මොකද්ද? මෙන්න මේ ප්‍රශ්න පත්‍ර. දැන් මේ සර් අරන් තියෙන සම්පූර්ණ ප්‍රශ්න පත්‍රවල තියෙන විස්තරයක්. එතකොට ඒවලන්ට මොන හරි අඩුපාඩුවක් වෙලා ඉතින් විස්තර දාද්දි දාගන්න බැරි වෙන්න ඇති. මෙන්න මෙතන B කියලා දීලා තියෙනවා. මේක ඇතුලේ A කියලා දීලා තියෙනවා. එතකොට මේ පිටින් C කියලා දීලා තියෙනවා. මෙතනත් තිතක් කියලා තියෙනවා ඉංග්‍රීසි අකුරක් ඒගොල්ලෝ දාලා නැහැ. ඒගොල්ලෝ දාලා නැත්තේ මොකද්ද කියලා හේතුව කියන්න අමාරු කමන්නේ නැහැ. ඔන්න සර් දාලා දෙන්නම්කෝ D කියලා. එතනට D අක්ෂරය දාගන්න ඕගොල්ලෝ. ඔක්කොම ටික පන්තියේ සියලු දෙනාම D
දී දාගන්න දාගෙන දැන් වැඩි පටන් ගන්න ඕනේ විනිත්තු 8ක් දෙනවා මම. හරි පටන් ගමු අපි. නිකන් අර විභාගයක් ලියනවා වගේ තමයි. කාගෙන්වත් ළඟින් නැගින් අහගන්න බෑ. හරිද?
සර් පිටු අංක 8 විතරයිනේ කරන්නේ. Excuse me sir පිටු අංක 8 විතරයිනේ කරන්නේ. ඔව් පුතේ පිටු අංක 8 විතරයි කරන්නේ. පිටු අංක 8 විතරයි මම වෙලාව දුන්නේ. මං ඉවරයි සර්. අපි අනිත් එකත් කරන්න පොඩ්ඩක් වෙලාව දෙමු. තව විනාඩි 2ක් විතර වගේ තමයි අනිත් පැයටත් තියෙන්නේ. අර මම විභාගයක් වගේම දෙන හින්දා මම පොඩ්ඩක් හරියටම වෙලාව දෙනවා. ඒ නිසායි පුතාලට කල් දීලා තියෙන්නේ. හැකි ඉක්මනට ඉවර කරන්න බලන්න. හරි. වෙලාව ඉවර වුණා. දැන් මම තව කරන අය ඉන්නවා නම් එයාට මිනිත්තුවක් දෙන්න යන්නේ කාලය. එහෙනම් කරන කවුරු හරි ඉන්නවා නම් වෙලාව ඉල්ලන්න පුතේ. හරි එහෙනම් යන්නේ කාටවත් මේ වෙලාව අවශ්‍ය නැහැ නේ. ඔක්කොම හරිනේ. හරි. පුතාලා නම් හරි වැරදි අනිවාර්යෙන්ම දාගන්න. දැනට අපි ලකුණු දාන්නේ නැහැ. කියන්නේ ලකුණු දාගන්නේ නැහැ දැනට. ඒ වුණාට ඔයාලා ලකුණු හම්බෙන ප්‍රශ්න හරි. සයනා ප්‍රශ්නාංක 1කින් 1ට රූපයට අනුව වෘත්තය මත පිහිටි ලක්ෂ්‍ය කුමක්ද? වෘත්තය මත පිහිටි ලක්ෂ්‍ය කුමක්ද කියලා අපෙන් අහනවා. ඒතර වෘත්තය මත පිහිටි ලක්ෂ්‍ය කුමක්ද කියලා අහුවම ඉස්සල්ලා අර වැඩිපුර පිටක් වැඩිලා තියෙන්නේ කියන්නේ නා. කවන්නේ අපිට මේකේ ලක්ෂ්‍ය දෙකක් තියෙනවා. අපි මේ ලක්ෂ්‍ය දෙකම ලියමු. ප්‍රශ්නාංක 1 ඒක එනවා මෙන්න මෙහෙම. වෘත්තය මත පිහිටි ලක්ෂ්‍ය B අනිත් එක්කෙනා D. එක්කෙනෙක් B එක්කෙනෙක් D. මේ ප්‍රශ්නාංක එකේ උත්තර එකේ රෝම ඉලක්කම් 1 නැත්නම් ඒකෙන් ප්‍රශ්නාංක 1 ඒකේ ප්‍රශ්නාංක දෙක අහනවා අපි. මොකක්ද අහන්නේ බලන්න. වෘත්තයේ පිටත පිහිටි ලක්ෂ්‍ය කුමක්ද? වෘත්තයෙන් පිටත එළිය තියෙන එක්කෙනා මේ ඉන්නේ C. එළිය තියෙනවා C කියන අක්ෂරය. එකට එනවා BD කියලා, දෙවෙනි ප්‍රශ්නෙට එනවා C කියලා. හරි වැරද්ද දාගෙන යන්න ඕනම. දෙක ලොකු ප්‍රශ්නාංක 2. ලොකු ප්‍රශ්නාංක 2 මෙන්න මෙහෙම එනවා. 3 7 2 1 යන ඉලක්කම් හතරම භාවිතයෙන් ලිවිය හැකි විශාලම සංඛ්‍යාවක්. කුඩාම සංඛ්‍යාවක්. විශාලම සංඛ්‍යාව බලමු බලන්න. 3 7 2 1 විශාලම සංඛ්‍යාව වෙන්න ඕනේ 7321. ලොකු මේකේ ඉඳන් පොඩි එක වෙනකම් පිළිවෙලට ලියාගෙන එනවා. විශාලම සංඛ්‍යාව. ඊළඟට ලිවිය හැකි කුඩාම සංඛ්‍යාවක්. පොඩි එකේ ඉඳන් ලොකු එක වෙනකම් ලියාගෙන යනවා මෙන්න මෙහෙම. ඔන්න විශාල සංඛ්‍යාව මේ කුඩා සංඛ්‍යාව. අතර වෙනස සොයන්න ශිෂ්‍යත්ව පන්තියේදී උගන්වන විශේෂම දෙයක් තමයි ඔය වෙනස කියන එක. මම දැක්කා ගොඩාක් ශිෂ්‍යත්ව ගණන් වල ඕක තියෙනවා. වෙනස කියන්නේ පුතා ලොකු එක්කෙනාගෙන් පොඩි එක්කෙනාව අඩු කරලා ලියනවට උත්තරේ. එතකොට 1න් 7ක් බෑ. ඉල්ල ගන්නවා 11න් 7ක් 4යි.
එකෙන් 3ක් බෑ ඉල්ල ගන්නවා අපි මෙයා 2 වෙනවා 11න් 3ක් 8යි දෙකෙන් 2ක් අඩු කරාම බිංදුවයි 7න් 1ක් අඩු කරාම 6යි 6084යි කියලා එනවා නිසා ආයි පෙන්නනවා එකෙන් 7ක් බෑ ඉල්ල ගත්තා ඉල්ලගද්දි මෙයාව කපලා මෙතන 1 වුණා මෙයා ඉල්ලගත්තම 11 11න් 7ක් 4යි එකෙන් 3ක් බෑ අර ඉල්ලගත්ත එක්කෙනාම 11න් 3ක් 8යි මෙතන 2 දෙකෙන් 2ක් බිංදුවයි 7න් 1ක් 6යි කියලා ආවා සර් යනවා ප්‍රශ්නාංක 3ට හරි වැරද්ද දාගෙන යන්න කොහොමම ප්‍රශ්නාංක 3 මේ ප්‍රශ්නාංක 3 අහලා තියෙනවා ඉලක්කම් පොලිමට දීලා 7 දීලා ඊට පස්සේ මෙන්න මෙහෙම ඉලක්කම් පොලිමට දීලා තියෙනවා දැන් සර් මොකද කරන්න ඕනේ මේ කලාප වලට වෙන් කර ගන්න ඕනේ මුලින්ම නේ වෙන් කරා ඔන්න එකක් ආයෙත් ඔන්න ඔහම දැන් මෙයාව කලාප වලට වෙන් කරන්න විතරද කියලා තියෙන්නේ එක ඉහත සංඛ්‍යාව කලාප වලට වෙන් කරලා ලියන්න රෝම ඉලක්කම් 1 ඔන්න වෙන් කරනවා 74යි 291යි 852 නසල් ලිව්වා ඒක කලාප වලට නම් වෙන් කරගත්තා එහි සංඛ්‍යා නාමය ලියන්නේ ඒ සංඛ්‍යාවට කියන නම ලියන්නලු අපි කියනවා 74 මිලියන 74 මිලියන 74 මිලියන 291 කවුද දහස් මෙයා ඉවරේදී දහස් කියලා එන්න ඕනේ 1852 852 නාය කියනවා 74 මිලියන 291,852 අවසාන ප්‍රශ්නෙට එනවා ප්‍රශ්නාංක 4ට අපි ප්‍රශ්නාංක 4 සාකච්ඡා කරන්න යන්නේ බලා ගන්න බලන්න ප්‍රශ්නාංක 4 ඒගොල්ලෝ දීලා තියෙනවා මෙන්න මෙහෙම මේ කලාප ටිකක් දීලා තියෙන්නේ අර පොඩිම පන්ති වල දන්න අපි කලාප ටික 10 එකේ ස්ථානය 10 ස්ථානය 100 ස්ථානය මෙතන හිස් තැනක් දීලා මෙතන 4 දීලා මෙතන 2 දීලා මෙතන 1 දීලා මම බලමුකෝ අපි කියෝගෙන යන්කෝ බලන්න මෙයා කියන්නේ මොනවද කියලා බලන්න මෙම සංඛ්‍යාවේ එක ස්ථානයේ සිට 10 ස්ථානයේ තෙක් ඉලක්කම් මැත්තේ එක්තරා රටාවකටය ඒ අනුව 10 ස්ථානයට සුදුසු ඉලක්කම ලියන්න අපි බලමුද බලන්න මේගොල්ලන්ගේ රටාව හරිද කියලා බලන්න ඕන බලන්න 1 2 වෙලා 1 2 උනේ කොහමද දෙකෙන් වැඩි වෙලා 2 4 වෙලා ඒකත් දෙකෙන් වැඩි වෙලා නේද 2 කියන එක දෙකෙන් වැඩි වුණාම 4යි එහෙනම් ඕගොල්ලෝ හිතන්න ඕනේ මෙතනට කීය දෙන්න ඕනේ මෙතනට එන්න ඕනේ පුතේ 8 කොහමද 8 එන්නේ 1 දෙගුණ වුණා එතකොට 2යි 2 දෙගුණ වුණා 4යි 4 දෙගුණ වුණා 8යි කියලා එන්නේ හරිද ඔන්න බලන්න 1 දෙපාරක් වැඩි වුණාම 2යි 2 දෙපාරක් වැඩි වුණාම 4යි 4 දෙපාරක් වැඩි වුණාම 8යි ඕක තමයි හරි උත්තරේ හරිද 8 රෝම ඉලක්කම් දෙකට එනවා ABC 3 5 6 ඉලක්කම් 3ක සංඛ්‍යාවක් මෙහි දැක්වේ අපි බලමුකෝ බලන්න මෙන්න මේ හිස්තැන පිටව රෝම ඉලක්කම් 1නේ නේ රෝම ඉලක්කම් 2 ඒගොල්ලෝ දීලා තියෙනවා අපිට A B C 3 5 6 කියලා දීලා තියෙනවා දීලා යටින් හිස්තැනකුත් දීලා තියෙනවා බලමුකෝ මොකද කියන්නේ කියලා
ඉලක්කම් 3ක සංඛ්‍යාවක් මෙහි දැක්වේ. තියෙනවානේ 356. එහි A හා C ඉලක්කම් පමණක් මාරු කළ විට කියන්නේ B මාරු කරන්නේ නැහැ. A හා C මාරු කරන්නලු. මෙතනට 6 ගන්නලු. මේ 5 මෙහෙම්මම තියන්නලු. මේ 3ත් මෙහෙට ගන්නලු. ඔන්න මාරු කරා 653 වුණා. ලැබෙන සංඛ්‍යාව හිස්තැන මත ලියන්න 653 ඔන්න ලිව්වස. දෙවන සංඛ්‍යාවේ 6න් නිරූපණය වන්නේ පළමු සංඛ්‍යාවේ 6න් දැක්වෙන අගය මෙන් කී ගුණයක්ද? දැන් පළවෙනි සංඛ්‍යාවේ 6න් දැක්වෙන්නේ කොච්චරද? 6යි. ඇයි මේ පිටිපස්සෙන් එක ස්ථානයේනේ. ඒතර එන්නේ කොච්චරද? 6යි කියලා එන්නේ. ඔන්න පළවෙනි එක්කෙනාගේ දැක්වෙන්නේ 6 කියන අගය. දෙවෙනි එක්කෙනාගේ කොච්චරද? 100 ස්ථානයේනේ. එතන මෙතන එනවා පුතේ 600 කියලා. එතකොට 6 කියන එක 600 වෙලා නම් කී ගුණයක් වැඩි වෙලාද? ඒතර 6න් දැක්වෙන්නේ මෙන්න මෙහෙම ඔන්න ආයෙ නැවත මම කියනවා දෙවන සංඛ්‍යාවේ 6න්. කියන්නේ මේ 600න් නිරූපණය වන්නේ පළමු සංඛ්‍යාවේ 6 වගේ කී ගුණයක්ද? 6 කීයෙන් ගුණ කරොත් 600 එන්නේ අපි කියනවා 100 ගුණයක් කියලා. 100 ගුණයක් 6 100ක් 600යි කියලා එනවා. හරිද? කී ගුණයක්ද? 100 ගුණයක් කියලා එනවා. මම ඒකයි කිව්වේ. අපි ඉගෙන ගත්ත පාඩමට අමතරව හිතන්න දේවලුත් දෙනවා අපිට. හරිද? ඒවා පොඩ්ඩක් අපි හිතලා ගන්න ඕනේ. පාට ඔය උත්තර ලියන්න බෑ. හරිද? හරි පුතේ. හරි වැරදි දාගන්න සියලු දෙනා වැරදි අඩුපාඩු හදාගන්න. සර් ටික වෙලාවක් බෝඩ් එකේ තිබ්බට මේ ගාන සර් එහෙම වැඩකුත් දෙනවා තව ඈ. ඔයගොල්ලෝ අඩුපාඩු ටික හදාගන්න වෙලාවක් දෙනවා සර් මේ විදිහටම. අපි පස්වෙනි ගාන පිටු අංක යන් අපි පිටු අංක 9ට. පිටු අංක 9 5 6 7 8 5 6 7 8 ඒ කියන්නේ පිටු අංක 9ම සම්පූර්ණ පිටු අංක 9ම ඉක්මනින් කරන්න ගන්න සර් දෙනවා මිනිත්තු 8ක් ඒකට. කොච්චරද කාලය දෙන්නේ? මිනිත්තු 8යි දෙන්නේ. පටන් ගන්න බලන්න හොඳ පුතාලා වගේ ඉක්මනට. මේ ටික මම බෝඩ් එකේ තියෙනවා ටිකකින් මකලා දානවා. හරි වැරදි අඩුපාඩු හදාගන්න.
සර් මම ඉවරයි. වෙලාව ඉවරයි. හරිද? දැන් මට ඇහුණා ඉතින් එක ළමෙක් කියනවා ඉවරයි කියලා. මිස් ඒක අහගෙන හිටියා ඉතින් මුකුත් කියන්නේ කියන්නේ අනිත් අය ඩිස්ටර්බ් වෙන නිසා. දැන් ඔන්න දුන්න වෙලාව ඉවරයි සර්. සර් දැන් අහනවා ඔයාලගෙන් තව කාට හරි වෙලාව ඕනේද? හරි. නැස සාකච්ඡා කරගෙන යන්නම්. ප්‍රශ්නාංක 5. ලොකු ප්‍රශ්නාංක 5. යා බලන්න යන්නේ අපි. යා කියනවා පුතේ යාට දෙන තියෙන ඉලක්කම් ටිකක් 4යි 5යි 3යි ඊට පස්සේ 2යි 1යි 6යි 8යි 7යි මෙන්න මෙහෙම කොහොම සර් වෙන් කරගත්තා. එක සම්මත ආකාරයෙන් ලියන්න රෝම ඉලක්කම් එක ලියනවා 45 වෙනමයි 321 වෙනමයි 687 වෙනමයි ලිව්වා. දැන් සර් එකකින් එක බලන්න යන්නේ. සම්මත ආකාරයෙන් ලියන්න කියලා සර් කිව්වනේ. දැන් ඊළඟට රෝම ඉලක්කම් දෙකට එනවා. කියවන ආකාරයේ වචනයෙන් ලියන්න කියලා. ඒ කියන්නේ අකුරෙන් ලියන්න කියලා කියන්නේ. මේ මිලියන මේ දහස් මෙයා ඔහොමම කියාගෙන යනවා. එහෙනම් මේක කියමු බලන්න. 45 මිලියන 45 මිලියන ඊළඟට තව කියනවා 321 දහස් 321 දහස් 687 687
7 රෝමි ඉලක්කම් 2 නෝ රෝමි ඉලක්කම් 3ට එනවා නෑ රෝමි ඉලක්කම් 3ක් නෑ 6 වෙනි ප්‍රශ්නෙට යන්න තියෙන්නේ අපිට ප්‍රශ්නාංක 6 ඒකේ කියනවා වෘත්තය මත රෝමි ඉලක්කම් එකකින් කියනවා වෘත්තය මත මොනවද තියෙන ඉංග්‍රීසි අකුරු කියලා එක්කෙනෙක් ඒගොල්ලෝ ලියලා දීලා තියෙනවා එක්කෙනෙක් ඒලු අනිත් එක්කෙනා දන්නේ නැහැ දීලා නැහැ වෘත්තය තුල රෝමි ඉලක්කම් දෙකෙන් කියනවා ඒකේ වෘත්තය තුල වෘත්තය තුල එයාගේ හිස්තැන් දෙකක් දීලා තියෙනවා එක හිස්තැනක්වත් උත්තර දීලා නැහැ තුන්වෙනි එකේ වෘත්තයේ පිටත යාන උදව් කරලා අපිට වෘත්තය පිටත එයා කියනවා පුතේ හිස්තැනක් හැබැයි එක හිස්තැනකට F අක්ෂරය දාලා තියෙනවා දැන් එකින් එක බලන්න යන්නේ හරි බලමුකෝ උත්තර බලන්න මේ රවුමක් අපි නැදලා දීලා තියෙනවා පුතාලගේ නිබන්ධනයේ දිහාත් හොඳට බලන්න පුතාලා මේකේ කියනවා වෘත්තය මත A ලක්ෂය තියෙනවා තව තියෙනවා වෘත්තය මත පුතේ D කියන අක්ෂරය වෘත්තය මත තියෙනවා කවුද D කියන අක්ෂරය වෘත්තය තුල ඇතුලේ තියෙන අය කවුද කියලා අහනවා එයාගේ ඉන්නවා B හා C කියන දෙන්න ඊට පස්සේ මෙයාගේ මේ එළියේ ඉන්නවා දැන් අපිට F දාලා දීලා තියෙනවනේ තව එළියේ ඉන්නවා මෙයාගේ E කියන අක්ෂරය E කියන අක්ෂරය ඉන්නවා අපි යනවා පුතේ ප්‍රශ්නාංක 7ට ලොකු ප්‍රශ්නාංක 7ට වෙන් කරගත්තා ලොකු ප්‍රශ්නාංක 7 ඒ ලොකු ප්‍රශ්නාංක 7 අපිට කියනවා මේක අර ක්‍රමා එකක් වෙන්නලා තියෙන්නේ පුතේ 32451 යන සංඛ්‍යාවේ රෝමි ඉලක්කම් 1 පහේ ඉලක්කමෙන් නිරූපිත ස්ථානීය අගය ලියන්න පහේ ඉලක්කමෙන් නිරූපිත ස්ථානීය අගය එක ස්ථානය නෙමේ 10 ස්ථානය ස්ථානීය අගය 10 ස්ථානය වෙනවා 10 ස්ථානයේ අගය එනවා කීයද 50යි කියලා ඔය දෙකටම හරි දෙනවා හරිද 10 ස්ථානය 50 රෝමි ඉලක්කම් 2 ඉහත දක්වා ඇති සංඛ්‍යාව ගණක රාමුවක නිරූපණය කරන්න එතන අර දශම තිතක් වගේ වැඩලා තිබ්බඩේ දශම තිතක් නෙමෙයි හරි කමා එකක් තියෙන්නේ මෙන්න මෙහෙම එන්න ඕනේ ඒක 32451 ඔන්නෝම එන්නේ හරිද ඔයාලට දශම ගන්නලා නැහැ නේ තාම ඉහත දක්වා ඇති සංඛ්‍යාව ගණක රාමුවක නිරූපණය කරන්න ගණක රාමුවක නිරූපණය කරන්න කිව්වම ඔයාලා දැකලා ඇති ඔයාලට මම දැකලා තියෙනවා 4 වසර පන්තියේදී මෙන්න මෙහෙම එකක් ඇඳලා මෙන්න මෙයාගේ ඇතුලේ මෙන්න මෙහෙම ඔන්නෝම ලකුණු කරලා බෝල අඳින්න දෙනවා. ඔක තමයි ගණක රාමුව කියන්නේ. අපි මේකේ කියනවා පුතේ මෙහෙම. මේකට අපි කියනවා එකේ ඒවා. මෙයාට කියනවා 10 ඒවා. මෙයාට කියනවා පුතේ 100 ඒවා. මේ දැන් මේක මේ පාඩමට නෑ අදාළ නෑ. පාඩමේ එහෙම එකක් නෑ ගණක රාමුව අඳින්න කියලා එකක්වත් කියලා දුන්නේ නෑ නේ සර් නේ. ඒ කියන්නේ පාඩමේ කොහෙවත් නෑ. හැබැයි ඒගොල්ලෝ 4 වසර ඉගෙනගත දේවල් තියෙනවානේ. 5 වසරට ඉගෙනගත දේවල් තියෙනවානේ. ඒකට වැඩිපුර එකක් දාලා තමයි මේක ඉගෙන මේ කරන්න කියලා කියන්නේ. අර මම කිව්ව හිතලා ගන්න ඕන තැන් තියෙනවා කියලා අන්න මේක. 10 ඒවා. අන්තිමට දෙනවා දැන් මෙතනට එනකම් දැනගෙන ඉන්න ඕනේ කියලා කියන්නේ ඒගොල්ලෝ. අපි දන්නවා දැන් එනකොට මේවට කියනවා දසදහස ඒවා. මේ වෙනකොට 5 වසර ශිෂ්‍යත මන්ත්‍රයේදී දන්නවා කියන
අදහස නිසා තමයි ඒගොල්ලෝ මෙහෙම පේපර් වලට ගණන් දාන්නේ ඔයගොල්ලන්ට. එතකොට මේ කියනවා පුතේ මෙයාට බෝල 1යි. ඇයි මේ පිටිපස්සේ එකනේ. මෙයාට බෝල 5යි. ඇලීගෙන යන විදිහට ඔන්නෝම එන්න ඕනේ බෝල 5. ඊළඟට මෙයාට බෝල 4යි. ඔන්න බෝල 4යි. ඊළඟට මෙයාට බෝල 2යි. ඔන්න. ආයෙත් බෝල 3යි. ඕකට ගණක රාමුවක දක්වනවා කියලා කියනවා. 3යි 2යි 4යි 5යි 1. මෙදි 3යි 2යි 4යි 5යි 1. කොමිලක්කම් දෙකේ ප්‍රශ්නෙට උත්තරේ. ප්‍රශ්න අංක 8ට යනවා. ඔන්න ප්‍රශ්න අංක 8න් කිසිම ගැටලුවක් නැහැ. ප්‍රශ්න හොඳට පැහැදිලි. ප්‍රශ්න අංක 8 කියනවා 5073 ගාන එයාගේ දීලා තියෙනවා පුතේ යන සංඛ්‍යාවේ 7න් නිරූපණය වන අගය ලියන්න. 7න් නිරූපණය වන අගය 70. ඒකේ 10 ස්ථානයේ කියලා ලියන්න අවශ්‍යතාවයක් නැහැ. කෙලින්ම 70. මේකට 10 ස්ථානයේ කියලා විතරක් ලියලා තිබ්බොත් ඒ වැරදි. හරි ඉස්සල් එකට දුන්නා 10 ස්ථානයේ 50 කියලා ස්ථානීය අගය කියලා අහලා තියෙන නිසා. හැබැයි මෙයාගේ අගය යහන්නේ ඒතර අගය ලියන්නම ඕනේ. මේ තමයි ප්‍රශ්න අංක 8ට උත්තරේ වෙන්නේ. ඉක්මනට මට පිටු අංක 10 තියෙන ප්‍රශ්නේ ප්‍රශ්න අංක 9 ප්‍රශ්න අංක 10 ප්‍රශ්න අංක 11 ප්‍රශ්න අංක 12 කමන්නේ මම විනාඩි 4ක් දෙනවා. ඒ 4 ඇතුළත ඉක්මනට මෙන්න මේ ගණන් 4ට උත්තර ලියන්න. මොකද මේ 4න් එකක විතරයි සම්මත ආකාරයෙන් ලියන්න තියෙන්නේ. අනිත් ඒවලට ඔක්කොටම තියෙන්නේ ඉරි ගහන්න. එතකොට ගොඩක් කල් යන්නේ නැහැ. මිනිත්තු 4න් බලනවා පුතේ. හරි? පටන් ගන්න. ඉක්මනට පටන් ගන්න. මේකේ අඩුපාඩු හදා ගන්න.
සර් ඉවරයි. සර් මාත් ඉවරයි. හරි ගොඩක් හොඳයි. ඔන්න දැන් මම කිව්වා ගොඩාක් අමාරු දෙයක් නෙමෙයි ලේසි ඒවා දීලා තිබ්බේ. ඒකෙන් දැන් ගොඩක් වෙලා යන එකක් නෑ කියලා මාත් හිතුවා. ඉතින් ගහන්නන තිබ්බේ මේ පුතාලාට මතක් කරන්න ඕනේ දැන් අද අපි යන්නේ පිටු අංක 10 තමයි මේ ඉවර වෙන්නේ. සර් 11 වෙනි පිටුව ගෙදර වැඩ දෙනවා පුතාලාට. එතකොට මේ නිබන්ධනය ඉවර වෙනවා. නිබන්ධනය ඉවර වෙනවා කියන්නේ ලබන සතියේ සර් පන්ති පටන් ගන්නකොට අලුත් නිබන්ධනය තමයි පටන් ගන්නෙ. ඒ නිබන්ධනය පුතාලාට දැන් සර් මම අලුත් නිබන්ධනය ගත්තා. හරි හොඳයි ගොඩක් හොඳයි. මම මේ ගත්තේ නැති අයට මේ දෙන්න පුතා මේ කියන්නේ අනිත් අයත් ඉක්මනින් නිබන්ධනය ගන්න සර්ට එතකොට වැඩ කරගෙන යද්දි පහසු වෙනවා. කොහොමත් ලබන සතියේ පුතාලා අනිවාර්යයෙන්ම නිබන්ධනේ අනිවාර්යයෙන්ම ළඟ තියාගන්න. ඊළඟ නිබන්ධනේ වැඩ ටික තමයි ලබන සතියේ සර් කරගෙන යන්නේ. ඒ පොඩි මතක් කිරීමක්. හරිද? දැන් සර් ඉක්මනින් බලනවා මේකේ කියලා කියනවා පුතේ 2 මිලියන 89 සම්මත අංකණයෙන් ලියන්න. 2 මිලියන 89. එතකොට මිලියන කතාවක්. ඔන්න සර් ප්‍රශ්න අංක 9. මිලියන නම් සර් කිව්වා මෙන්න මෙහෙම කතිරේනවා කියලා 9ක්. මිලියන. හැබැයි 2 මිලියන. 2 මිලියන නම් 2යි. 89. 89 ඔන්න. මෙතන නම් බිංදුවක් එන්න ඕනි. 9 මිලියනය 89 අනේ 2 මිලියන 89. 89 දහස නෙමෙයි. පොඩ්ඩක් සර්ට් කරදෙනවා ඒක. 2 මිලියන 89. දහස් නෑ. දහස් කියන දේවල් නෑ. බිංදු තුනක්. 89. මෙතන එනවා 89. ඉවරයි. 89 ඉවරයි. 2 මිලියන 89. හැබැයි මෙතනටත් බිංදුවක් දාගන්න ඕනේ. මේකට තමයි 2 මිලියන 89 කියන්නේ. මිලියන 2යි 89යි. 2 මිලියන 89. ප්‍රශ්න අංක 10. එයා කියනවා මෙම වෘත්තයේ කේන්ද්‍රය කුමක්ද? ඒ තියෙන්නේ ටිකක් පැත්තට වෙන මේ කේන්ද්‍රය කියන්නේ පුතේ වෘත්තයක හරියට මැද තිතට කියන්නේ. ඒතර මෙයාගේ මැද තිත හරියටම වගේ ගත්තොත් අපිට ඉතින් අනුමාන කරලා ගන්න පුළුවන් වෙන්නේ B කියන අක්ෂරය. ඒතර රෝමි ලක්කම් දෙක තමයි හරි. රෝමි ලක්කම් දෙකේ කාටද හරියන්නේ? B කියන එක්කිනාට තමයි ඉර ගහලා තියෙන්න ඕනේ ඔයගොල්ලෝ. රෝමි ලක්කම් දෙකේ B. ප්‍රශ්න අංක 3ට යනවා සර්. ඒක රෝමි ලක්කම් 11 වෙනි ප්‍රශ්නය. 1 3 4 යන ඉලක්කම් 3 භාවිතා කර සෑදිය හැකි විශාලතම සංඛ්‍යාව හා කුඩාතම සංඛ්‍යාව වලුවේ විශාලතම එක වෙනවා 431 කුඩාම එක වෙනවා 134 මෙන්න මෙහෙම උත්තරයක් තියෙනවා කීවෙනියටද දන්නවද තියෙන්නේ එයාව තියෙනවා පුතේ රෝමි ලක්කම් 4ට ඒතර මේක තමයි රෝමි ලක්කම් 4 උත්තරේ තමයි හරි 11 වෙනි ප්‍රශ්නය 12 වෙනි ප්‍රශ්නය දස මිලියන 10යි ඔන්න සර් කතිර ගහලා ලියන්නම්කො මුලින්ම ඔන්න මෙහෙම මිලියන කෙනෙක්නේ 9යි එන්න ඕනි ඉලක්කම් සර් ගාන ලියනවා බලමු මේ ගාන ඔකේ තියෙනවද කියලා දස මිලියන 10යි දසදහස් මෙතනට බිංදුවක් එන්න ඕනේ දසදහස් 1 මේ උත්තරේ තියෙනවා පුතේ මේකේ කීවෙනියටද තියෙන්නේ බලන්න ඕගොල්ලෝ බලන්න රෝමි ලක්කම් දෙක බලන්න 10යි බිංදුවයි 1යි බිංදුවයි 1 එහෙනම් රෝමි ලක්කම් කීයද හරිම උත්තරේ වෙන්නේ රෝමි ලක්කම් 2 තමයි හරිම උත්තරේ වෙන්නේ කීවෙනි උත්තරේද වෙන්නේ රෝමි ලක්කම් 2 හරි එහෙනම් ඔන්න අද දවසට දැන් ඔන්න 6 වසර ඉවරනවා පිටු අංක 11 වෙනි පිටුව ඔයගොල්ලන්ට හෝම්වර්ක් එකක් විදියට දෙනවා 11 වෙනි පිටුව මොකක් විදියට දෙන්නේ හෝම්වර්ක් එකක් විදියට දෙනවා අනිවාර්යෙන්ම ලබන සතියේ
වෙනකොට ඒ ටික කරලා ගෲප් එකට දාලා තියෙන්න ඕනේ. අර වෙනදා කියන ටිකම තමයි මට කියන්න තියෙන්නේ. දැන් ඊනම් මිනිත්තු 15ක් ඇතුළත ඔයගොල්ලෝ ගෲප් එකට මේ අද දවසේ කරපු වැඩ ටිකේ ඔක්කොම ෆොටෝ ගහලා නමත් එක්ක දාන්න. එතකොට දෙවෙනි කාරණාව ගෙදර වැඩ හරියටම ඊළඟ දවසේ ජනවාරි 5 වෙනිදා වෙනකොට ගෙදර වැඩ ටික දාලා තියන්න ගෲප් එකට. ආයෙත් පුතේ නිබන්ධනය අනිවාර්යෙන්ම ගන්න ඕගොල්ලෝ. ඒගොල්ලන්ට එතකොට ලේසි ඊළඟ දවසේදී වැඩ කරගෙන යන්න. මොකද ඊළඟ දවසේ අලුත් නිබන්ධනේ පාඩන්න යන්නේ. ඒ නිබන්ධනේ තියෙනවා එකතු කිරීම, අඩු කිරීම, වැඩි කිරීම, බෙදීම්, කාලය කියන මාතෘකාව කියලා ලොකු මාතෘකා දෙකක් ගැන කතා වෙනවා. ඒතකොට ඒක අනිවාර්යෙන් ගන්න. ලබන්නා වූ නව වසර ඔයගොල්ලෝ ඔක්කොටම කිරියෙන් පැණියෙන් සාමයෙන් COVID-19 නැති හොඳ අවුරුද්දක් වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. සුබ අලුත් අවුරුද්දක් වේවා පුතේ සියලු දෙනාටම. සුබ අලුත් අවුරුද්දක් වේවා sir. සුබ අලුත් අවුරුද්දක් වේවා සර්. God bless you sir. Thank you sir. Thank you sir.